කුරුණෑගල ප්‍රදේශයේ මූල්‍යායතනයකින් අසාධාරණයට ලක් වූ බව කියමින් මෙම විරෝධතාකරුවන් ගෝල්පේස් පිටි අසල සිට පාගමනින් ජනාධිපති කාර්යාලය අසල විරෝධතා සඳහා වෙන් වූ ස්ථානයට පැමිණ විරෝධය පළ කළා. අනතුරුව පිරිසෙන් කිහිප දෙනෙකුට ජනාධිපති කාර්යාලයේ නිලධාරියෙකු සමග සාකච්ඡාවකට අවසර හිමි වුණා. සාකච්ඡාවට ගිය පිරිස ප්‍රමාද වීම හේතුවෙන් විරෝධතාකරුවන් ජනාධිපති කාර්යාලය අසලට පැමිණ යලිත් විරෝධය පළ කළා. ජනාධිපති කාර්යාලයේ ඉන්න නීති අධ්‍යක්ෂකතුමාට සහ ජනාධිපති ලේකම්තුමාට මේක යොමු කරලා සති දෙකක් ඇතුළත මේකේ පිළිතුර කියන එක අපිට දැනුම් දෙනවා කිව්වා.